හරි. ඊළඟට බලමු දැන් ස්කේල් කරනවා නම් එහෙනම් දැන් අපි මේ සිලෙක්ට් කරා මේ ලේයර් එක edit වල transform වල ස්කේල් එකට ගිහිල්ලා මේකේ ප්‍රමාණය වෙනස් කරන්න පුළුවන්. සමානුපාතික නම් shift එකත් එක්ක එහෙම නැත්නම් ඔයාලට ඕනි ප්‍රමාණයට වෙනස් කරන්න සාමාන්‍ය විදිහට පුළුවන්. එතකොට මොනවා හරි වෙනසක් කරා නම් ඒක apply කරන්න මෙතන ටික් කරන්න ඕනි. එහෙම නැත්නම් enter key එක press කරලා පුළුවන්. හරි. එතකොට ඒකේ තියෙන දෙවෙනි option එක බලන්න transform වල skew කියන එක. හරි. හරි. මේකෙන් අපිට පුළුවන් බලන්න වෙන දේ තේනවද? එතකොට අර ඉස්සෙල්ලා වගේ මේ මේකේ එක පැත්තක් එක අක්ෂයක් සාමාන්‍ය විදිහටම තියෙනවා නේ. පහලින් තියෙන එක බලන්නකො ඒ විදිහටම තියෙනවානේ. පහලින් තියෙන එක ඒ විදිහටම තියෙනවා. අනිත් පැත්ත ඕන විදිහට අපිට වෙනස් කරන්න පුළුවන්. දැන් මේ බලන්න. හරිද? හරි. දැන් මේක apply කරන්නත් පුළුවන්. apply කරන්නේ නැත්නම් මොකද්ද කරන්නේ? escape key එක දෙන්න පුළුවන්. හරි. ඊට පස්සේ තව option එකක් තියෙනවා transform වල distort කියන එක. හරි. distort එකේ එහෙම නෙමෙයි අපිට ඕනි විදිහකට මේ වෙනවද? දැන් මේ පැත්ත එහෙම ගැටලුවක් නැහැ. මේ පැත්තත් ඕන නම් වෙනස් කරන්න පුළුවන්. දැන් අර අරකෙදි මොකද උනේ? එක පැත්තක් නිශ්චිතව තිබ්බනේ. වෙනස් නොවි. දැන් මේකේ එහෙම නැහැ මේ. ඔයාලට ඕනි විදිහට හදන්න පුළුවන්. දැක්කද? හරි. එතකොට ගොඩක් ලස්සන නිර්මාණ කරන්න පුළුවන් මේ tools පාවිච්චි කරලා. හරිද? එතකොට apply කරන්න නැත්නම් මොකද්ද කරන්නේ? apply කරනවා නම් enter කරනවා. හරි enter කරා කියලා හිතන්න ඕන දැන් apply වෙලා තියෙන්නේ. හදිසියෙවත් ඔයාලට තිබ්බ විදිය අවලම් කරන්න ඕන නම් මොකද්ද? මෙන්න මේ history palette එකට ගිහිල්ලා හරි අර open කරනකොට තිබ්බ විදියටම ගන්නත් පුළුවන්. හරි pure pure මේක ආපස්සට යන්න පුළුවන්. මේ තියෙන්නේ. පේනවද? හරි pure pureට ආපස්සට යන්නත් පුළුවන්. නැත්නම් මුලින්ම open කරනකොට හරි ඔන්න make layer කියන command එක දුන්න තැනට එන්න පුළුවන්. හරි එතකොට මොනවද දැන් අපි කරේ? ස්කේල් කරන එකයි distort එකයි skew එකයි කරා. හරි. හරි. තව option එකක් අපි බලමු. transform වල perspective. හරි. perspective කියන එක මේක අර ගොඩක් වෙලාවට ඔයාලා දැකලා ඇති. මේක මේ image එකට නම් අදාළ නැහැ. අර රේල් පාරක තියෙන විදිය. ඈත දර්ශනයක් අපි දකින විදියක් තියෙනව නේද? ඒ කියන්නේ අපිට කිට්ටු හරිය වයිඩ් එකට තියෙනවා ඈතට යන්න යන්න කුඩා වෙලා පෙන්නනවා. හරි අන්න ඒ ඉෆෙක්ට් එක දාන්න තමයි මේ perspective කියන එක apply කරන්නේ. හරි දැන් පාරක් තිබ්බා කියලා හිතන්නකෝ. මෙහෙම එක ගානටම පේන පාරක් තියෙනවා. හරි ඒ පාර අපිට අර ඈත ගොඩාක් ඈත කොටස් පෙන්වන්න ඕනි කියලා හිතෙනවා නම් ඒක කුඩා වෙලා මෙන්න මේ විදිහට ගන්න. ඕකට තමයි perspective කියන එක ඒ වගේ වෙලාවට දාන්න පුළුවන්. තේරුණාද? අර රේල් පාරක් අපිට ඈතට යන්න යන්න ලං වෙලා පේනව නේද? හරි මෙහෙන් ලං වෙලා ඈත් වෙලා තිබ්බට අපි ඉන්න පැත්තෙන් ඈත් වෙලා තිබ්බට ඈතට යන්න යන්න ඒ ටික ලං වෙලා වගේ පේන. හරි ඔන්න ඒ ඉෆෙක්ට් එක දාන්න පුළුවන් මොකද්ද? perspective කියන එක පාවිච්චි කරලා. හරිද? හරි එතකොට මම escape key එක දෙනවා. ඒක apply වෙන්නේ නැහැ. හරි දැන් එතකොට මොකද්ද? transform වල හරි තව එකක් තියෙනවා wrap කියන එක warp කියන එක. හරි warp කියන option එකක් තියෙනවා. දැන් අපි හිතමු සමහර වෙලාවට අපි හිතමු බොටල් එකකට cover එකක් හදනවා කියලා. බෝතලයක් වගේ එකක් තියෙනවා. බෝතලේ cover එකට අපි මේ photo එක දාන්න ඕනි කියලා හිතන්නකො. එතකොට ඔයාලට කැමති විදියට මේ හැඩේ වෙනස් කරන්න පුළුවන් මේ. හරි අපි හිතමු fish tank එකක් කියලා මේ. පේනවද? හරිද? හරි. දැන් බලන්න මේ කැමති විදිහට ඔයාලට ඕන නම් මේක තව ඇන්ගල් කරන්න. හරිද? තේරුණාද? ඒ මොකක්ද ඔප්ෂන් එක? දැන් මම මේ පාවිච්චි කරපු ඔප්ෂන් එක මොකද්ද? edit වල transform වල
wrap කියන එක. දැන් එතකොට මේ transformation command ටික තමයි දැන් ඔය කරේ. දැන් ඔයාලට එතකොට මේ කැමති විදිහකට මේක වෙනස් කරන්න පුළුවන් මේ. හරි? තේරුණාද? දැන් එතකොට දැන් අපි තුමු බොටල් එකක් තිබ්බනම් බොටල් එකේ හැඩයට මේක හදන්න පුළුවන්. මොන හරි ඔබ්ජෙක්ට් එකක හැඩයට හදන්න පුළුවන්. හරි? හරි. එතකොට ඒ කමාන්ඩ්ස් වලට අපි කියනවා මොනවද? transformation command නැත්නම් මේ අර image එක නැත්නම් අපේ layer එක වෙනස් කරන ක්‍රම ටික. හරි? හරි. ඊළඟට අපිට පුළුවන් මම මේක close කරනවා. save කරන්නේ නැහැ. අපි හිතමු මෙන්න මෙතන තියෙනවා image එකක්. හරි? දැන් මේ layers දෙකක් තියෙනවා background එකයි මේ bike එක තියෙන එකයි තියෙනවා. හරි? දැන් මට මේ bike එක scale කරන්න ඕනේ. කොහොමද scale කරන්නේ? show transform ගියා shift එකත් එක්ක. හරි? අන්න මේ විදිහට වෙනස් කරන්න පුළුවන්. හරිද? හරි. මම මේකේ හරි මේ ටෙක්ස්ට් එක තියෙන ටික මම අයින් කරලා දානවා. හරි. හරි ඒක දැන් හරි ලාවට පේන්නේ. ඕනනම් අපිට ඒක සම්පූර්ණයෙන් අයින් කරන්නත් පුළුවන්. හරි. දැන් අපි හිතමු මෙන්න මෙතන තියෙනවා අපේ අලුත් layer එක. හරි. මේ layer එකේ දැන් අපි බලමු ඊළඟට මේක කොහොමද rotate කරන්න පුළුවන් ක්‍රම කීපයක් තියෙනවා. rotate කරනවා කියන්නේ මොකද්ද? හරවන්න. දැන් අර එකක් transform වලින් අපි එක එක විදියට හැඩයට වෙනස් කරා එක. හරි rotate කරන එක පොඩ්ඩක් වෙනස්. ඒක බලමු. මෙන්න මෙතන තියෙනවා එක ක්‍රමයක් තමයි අපිට mouse එකෙන් කරන්නත් පුළුවන් මේ කෝණ එකට ගිහිල්ලා තව ටිකක් එළියට යනකොට බලන්න හොඳට මම ටිකක් zoom කරන්නම්. හරි. මෙතනින් ටිකක් ඈතට යනකොට දැක්කද ඊතල ඩබල් හෙඩඩ් ඇරෝ එකක් විදිහට වෙනස් වුණානේ. හරි කර්ව් එකක් වගේ වෙලා තියෙන්නේ. දැන් බලන්න මොකද වෙන්නේ? rotate කරන්න පුළුවන් නේ. හරි. දැන් ඔන්න මම rotate කරලා apply කරොත් එහෙම හරි ඔන්න image එක මේ විදිහට තමයි තියෙන්නේ. හරි. කොහොමද කරේ? මෙන්න මෙතනින් කෝණයකට ගිහිල්ලා කෙලවරට ගිහපුවම ඔන්න ඔය විදිහට වෙනස් කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ enter කරා නම් ඒක apply වෙනවා. තේරුණාද? හරි. ඒ එක. හරි මම ඒක undo කරනවා. ඔන්න retransform move හරි. ඔය විදිහටනේ තිබ්බේ. හරි. එහෙම නැත්නම් අපිට තව පුළුවන් option එකක් මේකේ image වලට ගිහිල්ලා. හරි. මම මේ වෙන image එකක් ගන්න. හරි. image වලට ගිහිල්ලා එකක් ඕනනම් අපිට පුළුවන් rotate canvas කියන එක දෙන්න. canvas එක පිටින්ම මේක හරවන්න පුළුවන්. දැන් අංශක 180. දැන් මොකද උනේ? canvas එක පිටින්ම මේ ඔක්කොම layers එකම අනිත් පැත්ත හැරෙනවා නේ. අංශක 180 න්නේ. හරි. එහෙම නැත්නම් මේ බලන්න image වල rotate canvas හරි අංශක 90කින්. හරි. image වල rotate can හරි clockwise හරි මේ තියෙන්නේ. තේරුණාද? එතකොට ওই විදිහට අපිට මේක වෙනස් කරන්න පුළුවන්, rotate කරන්න පුළුවන්, හරවන්න පුළුවන්. දැන් layer එකකටත් ඒ වගේම පුළුවන්. හරි? layer එකක් වුණත් අපිට එහෙම rotate කරන්න පුළුවන්. හරි? ඒකත් තියෙනවා මේ transform වල. හරි? transform වල rotate එකෙමුත් පුළුවන්. එහෙම නැත්නම් මේ අර අංශක ප්‍රමාණයකින් වෙනස් කරනවා නම් ඒ විදිහට හදන්නත් පුළුවන් මේ. දැන් මම ඉස්සෙල්ලා image එකමනේ වෙනස් වුනේ. හැම layer එකක් එක්කමනේ. හැබැයි දැන් අපිට layers විතරක් rotate කරනවා නම් මොකක්ද යන්නේ? edit වල transform වල rotate කියන command ටික ගන්න පුළුවන්. හරි? ආයෙත් අංශක 180ක් දෙන්නම් තිබ්බ විදිහට හැදුනා. තේරුණාද? හරි. තව එකක් තියෙනවා මෙන්න මේ. දැන් මේක හිතන්නකෝ.
මෙන්න මේ බෝල් එක තියෙන පැත්ත කොහෙන්ද තියෙන්නේ? ඉමේජ් එකේ කොයි පැත්තේද තියෙන්නේ? දකුණු පැත්තේ නේ. හරි. දකුණු පැත්තේ තමයි මේ බෝල් එක තියෙන්නේ. හරි. ඔන්න දැන් අපි ඔප්ෂන් එකක් බලමු. මේකේ තියෙනවා edit වල, transform වල, flip horizontal කියලා. මොකද උනේ? දැන් බෝල් එක තිබ්බේ දකුණු පැත්තේ. දැන් ආවා ඒක කොයි පැත්තටද? වම් පැත්තට නේ. හරි. මෙයත් අපි ඒ වගේ වෙනස් කරලා බලමු. hina වෙලා ඉන්න කෙනා ඉන්නේ කොයි පැත්තේද? දකුණු පැත්තේ. මම මාරු කරනවා. edit, transform, flip horizontal. වෙනස් වුණා නේද? හරි. මේකට අපි කියනවා mirror effect එක. නේ? කණ්ණාඩියෙන් අපිට පේන්නේ නේද? හරි. ඒ වගේ එකක්. හරි. එහෙම ඔය වගේම horizontal කියන එක දැම්මොත් ওই විදිහට උඩ යට මාරු කරන්නත් පුළුවන්. හරි. එකක් බලමු අපි. edit, transform වල flip vertical කියන එක දෙනවා. දැන් බලන්න. දැන් ඔළුවෙන් හිටගෙන ඉන්නේ නේ. හරි. ඒ වගේ flip vertical දුන්නොත් එම edit transform වල flip vertical කියන එක දුන්නොත් ওই විදිහට ඉන්න දිශාව තිරස් අතට වෙනස් කරන්න හැකියාව තියෙනවා. හරිද? හරි. එතකොට ඔන්න දැන් අපි කතා කරා මොන කමාන්ඩ්ස් ටිකද? rotate කරන එක නේද? transform command ටික කතා කරා. හරි. තේරුණාද? එතකොට මේවා බලන්න කොහොමද යන්නේ edit වල, transform වල හරි rotate ටික මෙතන තියෙනවා. එහෙම නැත්නම් මේ scale කරන ඒවා rotate, skew, distort, perspective, wrap හරි ඔය වගේ ඒවා තියෙනවා. ඊළඟට මේ commands ටික තමයි දැන් අපි කතා කරන්නේ.